වෙනුවෙන්ද අපි පුණ්‍යානුමෝදනා සිදු කිරීමට මේ අවස්ථාව යොදා ගන්නවා. මොල්ලිගොඩ පිරිවෙන පාරේ පදිංචි ශ්‍රී සීතානන්ද පෙරේරා මැතිතුමාණන් විසින් ඉතාමත්ම වටිනා බුද්ධ ප්‍රතිමා වහන්සේලා දෙනමක් අප සමිතියේ කටයුතු වෙනුවෙන් පරිත්‍යාග කරන්නට යෙදුණා. එම පරිත්‍යාගය අපි ඉතාමත් ගෞරවාන්විතව පින් සිතින් අපි බාර ගන්නා අතරම ඒ වටිනා බුද්ධ ප්‍රතිමා වහන්සේලා දෙනමගේ අනුරු අපගේ සමිතියට ඉතාමත් ගෞරවයෙන් නිර්ලෝභීව පූජා කරන්නට යෙදුණු එම එතුමානන්ට විශේෂයෙන්ම මොල්ලිගොඩ පිරිවෙනේ පිරිවෙන පාරේ පදිංචි කේ ගීතානන්ද පෙරේරා මැතිතුමානන්ට අපේ එතුමාගේ පවුලේ සියලු දෙනාටම අපේ හද බැඳි පූර්වංග ස්තුතිය පුණ්‍යානුමෝදනාව මේ මොහොතේ සිදු කෙරෙනවා. ඒ අතරම පුණ්‍යානුමෝදනා සිදු කිරීම මේ අවස්ථාවේ සිදු කරන අතරම මේ පින්කම සාර්ථක කරගන්නට 125 වෙනි වර්ෂයට මේ නන්ද. වන්දතේ පූජතේ සර්වං ධම්ම චෛත්‍යං නමාමි. බුද්ධං ත්‍රෛලෝක්‍යනාථං සුර නර නමිතං ඝෝර සංසාර තීර්ණං ධීරං ගම්භීරවන්තං සකල ගුණ නිධින් ධම්ම රාජාපි සේක්වං දේවං දේවාති දේවං ත්‍රිභුවන තිලකං කාම ලෝකාභි වරජයත වන්දේ තං සාරසීහං ප්‍රණමිත සතතං බුද්ධ රාජං.